السلام عليكم ورحمة الله وبركاته. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله، أما بعد. ಮುಳು ವಿಶ್ವ ತಲೆಯಮ ಮವ ಪರಿಪಾಲನೆಯ ಕರನ್ನಾವು ಸರ್ವ ಬಲಧಾರಿ ಸರ್ವ ಉತ್ತರೀತರ ಪವಿತ್ರ ಏಕಮ ದೇವಿಯನ್ವನ ವಿಶ್ವಾಧಿಪತಿ ಅಲ್ಲಾಹು ರಬ್ಬುಲ್ ಆಲಮೀನ್ಟ ಸಿಯಲು ಪ್ರಶಂಸ ಹಿಮಿವೇವ. ಅಪನ ವಿನಾಯಕ ಮುಹಮ್ಮದ್ ನಬಿ ಸಲ್ಲಲ್ಲಾಹು ಅಲೈಹಿ ವಸಲ್ಲಂ ತುಮಾನಂಟತ್ ಎತುಮಾನನ್ ඉතාමත් පිවිතුරු ලෙසින් අනුගමනය කරන සියලුම මුස්ලිම් ජනතාවටත් සර්වාධිපති අල්ලාහු රබ්බුල් ආලමින්ගේ කරුණාව හා දයාව පහළ වේවායි පතමි. ශ්‍රී ලංකා තව්හීද් ජමාත් සංවිධානයේ ජීවන අයිතිය සුරැකීම වෙනුවෙන් සංවිධානය කරන ලද මෙම මහා සමුළුවේ මුස්ලිම් ජනතාවගේ ජීවන අයිතිය වෙනුවෙන් අරගල පවත්තමින් ඒ සඳහා විවිධ ප්‍රයත්න දරමින් මුස්ලිම් ජන සමාජයේ අනාගතය ආරක්ෂාව වෙනුවෙනුත් මුස්ලිම් ජන සමාජයේ ප්‍රයත්න වෙනුවෙනුත් පැහැදිලි විග්‍රහයක් ලබාදීම සඳහා මෙම මුස්ලිම් ජනතාවගේ ජීවන අයිතිය සුරැකීමේ මහා සමුළුවේ මුස්ලිම් ජනතාවගේ ජීවන අයිතිය සුරැකිමු යන මෙන් ඔබ සම ආමන්ත්‍රණය කිරීමට මෙම අවස්ථාව මා උපයෝගී කරගන්නවා. මා හිතවත් සහෝදර සහෝදරියනි, අද අප ජීවත් වන්නේ ලෝකයේම ඉතාමත් පැසසුමට ලක් වී තිබෙන එවගේම ජාත්‍යන්තර වශයෙන් සියලුම රාජ්‍යයන් ඉතාමත් උවමනාවෙන් බලා සිටින නිරීක්ෂණය කරන පෙරදිග සාගරයේ මුතු ඇටයක් වන අපේ ශ්‍රී ලංකාව තුළ විවිධ ජාතීන් විවිධ ආගමිකයන් විවිධ සංස්කෘතීන් විවිධ චාරිත්‍ර වාරිත්‍ර අනුගමනය කරන රටක් වශයෙන් ලෝකයේ තුන්වන ස්ථානය හිමි කරගෙන තිබෙන අප රට තුළ අප සහජීවනයෙන් හා සමගියෙන් එකමුතුවෙන් ජීවත් වීම සඳහා වූ පරිසරයක් ගොඩනැංවිය යුතු කාල වකවානුවක් තුළ අප ජීවත් වෙමින් සිටිනවා. මෙම රට විවිධ ජාතීන් හා ආගමිකයන් ජීවත් වන රටක් වුණත් මෙම රට තුළ සියලුම ආගමිකයන්ට හා ජාතීන්ට එක සමාන අයිතිවාසිකම් ලැබිය යුතුයි කියන ඒ උදාර ස්ථාවරය වෙනුවෙන් විවිධ ජාතීන් අරගල පවත්වන විවිධ ජාතීන් ඉල්ලීම් කරන තත්ත්වයක් අද වර්තමානයේ ශ්‍රී ලංකාව තුළ උදා වෙමින් තිබෙනවා. ශ්‍රී ලංකාවේ සිංහල බෞද්ධ ජනතාව, දෙමළ ජනතාව, ක්‍රිස්තියානි ජනතාව, බර්ග ජනතාව, යෝනක ජනතාව, මෙලේ ජනතාව, මේමන් ජනතාව, ඒවගේම කාපිරි ජනතාව, ස්වදේශික ආදිවාසීන් යනුවෙන් ලංකාවේ 19කටත් වඩා අධික ජන කොට්ටාස මෙම රට තුළ ජීවත් වෙනවා. ඒ පිළිබඳව සහජීවනය හා සංවාද පිළිබඳ අමාත්‍ය දරු මනෝ ගණේසන් මැතිතුමා මෙම වසරේ 2017 වසරේ මාර්තු මස 21 වන දින අග්‍රාමාත්‍ය හා ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් වෙළිදක්වපු ද පීපල් ඔෆ් ශ්‍රී ලංකා ලංකාවේ ජන කොට්ටාසය යන මෙන් නිකුත් කරපු පොතේ පැහැදිලිව සඳහන් වී තිබෙනවා. විවිධ ජාතීන් ජීවත් වන රටක් වශයෙන් අපි සියලු දෙනාම එකමුතුවෙන් ජීවත් වීමට නම් සර්වාගමික සමුළු පවත්වා සියලුම ආගමිකයන් එකම වේදිකාවකට රැස් කරගෙන
ஆத்மிக வசம் சகஜீவனே பிரிபந்தோ சமகிய பிரிபந்த தேசனா பார்த்தனோட விட ஏ சியலு ஜாத்திகேன் எக்கமுத்துவேன் ஜீவத்தீயுத்து பிராயோகிக்க வாத்தாவர்னே கப்பி உடாக்கலையுத்து ஏ சதா விசேசேம் சேம ஆகமிக்கேன் ஆகமிக்க நிதாச பாசனே நிதாச ஆகம அகலீமே நிதாச கதாபரத்தீமே நிதாச ரஸ்வீமே நிதாச நீத்திய ஹமுனே சியரு நினாம சமானேன ஏ பொது பதனம ஆரக்சாவியுத்து எசே ஆரக்சானவனே தத்துவத்துளவி தமை ஜாத்தி நத்தரே அசானே அன்னதிவன்னே ஸ்ரீலங்காவே மேத்த அத்தீத்தே பவனக்குவ ஏத்த அத்தீத்தே பவ அதன் அவஸ்தாவளவி அமனோத்தியம் கிருபதன குமிசின் ஸ்ரீலங்காவே ஜாத்தி நத்தரத்தினாவு ஏ சமகிய ஏ சாஜீவனேட்ட தர்ஜன இல்லக்கரண அவஸ்தாவளவி ஜாத்தியக்மத பதனம் நவீன் ஆகமக்மத பதனம் நவீன் ஏ ஜனத்தாவகே ஐத்திவாசிகம் ஐதிவாசிகம் பொது அரமுனக்கின் கட்டேத்துக்கர திபுனானம் ஏ சியலு கல கோலஹால அரகல அசகனையன் எக்கது நிமேசியக்கின் நிமாவட்ட பத்கரன்னட திபுனா நமுத் ஏசே சித்தவுனேன விருத பிரச்ச சிதுவுனா ஏ சியலும் பிரசவலவி ஜாத்தியாத்மத பதனம் விசனும் லபாதீமட்ட கட்டேத்து கிரீமே பிரதிபாக்கமாய் அது ஜாத்தியின் மானசிக்கல சித்துளின் அபி பேதவமின் பவத்தினோம் எக் ஜாத்தியா பிரதிசத்திய நியோஜனே கரண ஹேத்து வலிசா ஏ ஜாத்திய ஐதிவாசிகம் ஏ ஜாத்திய பிரதிசத்தேட்ட சீமான் ஒழியுத்து முஸ்லிம் ஜனதாவே ஸ்ரீலங்காவே அது தானவ லட்சேட அதிக ஜனசங்கையாவ ஜீவாத்திரவ தெதாஸ் எக்கொலையே ஜனசங்கான லேக்கன வார்த்தாவு மில்லியன வெக்கட ஆசன்ன ஜனசங்கையாவ ஸ்ரீலங்காவத்துல ஜீவாத்திரவ சேட்ட நமே தசம துணக்க ஜனசங்கையாவ ஜீவாத்திரவ எசே முஸ்லிம் ஜனதாவே சேட்டமேக பிரதிசத்தேக்கின் ஜீவத்தன நிசா முஸ்லிம் ஜனத்தாவகே ஆதமிக ஐதிவாசிகமே சேட்ட நமக கமேகதே சீமாவிய வகி முஸ்லிம் ஜனத்தாவகே பாசன நிதாச முஸ்லிம் ஜனத்தாவகே சாமூலிக ரஸ்வீமே நிதாச அதஹஸ் பிரகாசகிரீமே நிதாச ஏ ஜன சங்கீதே அணுவ சீமா நொவியுத்து ஆகமக்கியன்னே சியனுவ புத்கரையன் சேட்ட சேயாக்வ அனிவாரியம் புக்தி நீந்தியுத்து ஐதிவாசிகம நமுத் எசே வண்ணே நக ஏட்ட பிரதானத்தம ஹேத்துவ தமை முஸ்லிம் ஜனத்தாவகன அத மதுவீதிபன விவித வரதி ஆகல்ப ஜனதாவாத்திர அத பத்துருவாதிபன வரதி அதஹஸ் முஸ்லிம் வருக்கியன்னே அராபிக்கரேன் பமினி ஜனகொட்டாசியா ஏத்த அத்தீத்தே ஜனட்ட வசர காஹகட்ட கலி அராபிக்கரேன் பமினி அராபி ஜாத்திக்கு அங்கே பிளப்பத தமை வர்த்தமான முஸ்லீம் வருக்கியல அது பிரச்சலித்த பிரசித்தியை பிரகாசகரண தத்துவ உதாவீத்தி பெறுவா முடிம மெம பிரகாச சியேட்ட சிய சத்திய பிரகாசியாக்குமே மெம பிரகாச சியேட்ட நாயக சத்தியதாவே அக்திபெண்ணட்ட புடுவா நமு சியேட்ட சியாக்ம ஸ்ரீலாங்கே முஸ்லிம் ஜனதாவுக்கு என்ன அராபிக்கரையே அராபி வன்சிக்கன் ஓ அராபி ஜாத்திக்கு அங்கே பிறப்பத்தனவே டிஎன்ஏ பரீட்சணவலி எவகே முஸ்லிம் ஜனசமாஜியே ஏ தேக பரிமித்திய தேக அடைய உங்கே மூணு சொரூபே விஹா வரணவிட்ட மே பொருவ மே அசத்திய பிரகாசக்கீழக்க இதாமத் சர்வ பேதிலி கடகாலட்டு புள்ளுவாங்க முஸ்லிம் ஜனத்தாவு அராபி வரும் அரஹா இஸ்லாம் தர்ம வெளந்த தத்தாயக்கு என காரணாவ நிகரதி அட்டவன சியவசே நமவன சியவசே முஸ்லிம் ஜனதாவ யோனக ஒரு அன்பன் ஸ்ரீலங்காவே ஜீவத்துழு ஜன கொட்டாசிய சுவதேசிக ஜன கொட்டாசிய ஏ அராபி ஜாத்திகன் கெனஹா தர்ம ஏ சத்தியத்தாவே அவபோத கருகன
එම යෝනක ජන කොට්ටාසේ සම්පූර්ණයෙන්ම ඉස්ලාම් ධර්මයේ වැළඳගත්තා. එළනි ඉස්ලාම් ධර්මය අනුගමනය කරන ජනතාවක් වශයෙන් අපට සහස්රෝක ඉතිහාසයක් තිබෙනවා. ඒ පිළිබඳව ශ්‍රී ලංකාවේ මුස්ලිම් වරියන මේ ඉතාමත් ගවේෂණාත්මක පරිේෂණාත්මක කෘතියක් හෙළිදක්වපු කොළඹ විශ්වවිද්‍යාලයේ ඉතිහාසය පිළිබඳව මහාචාර්යවරියකු දැන් අපාතුරෙන් වෙන්වී සිටින අභාවප්‍රාප්ත වී සිටින ලෝනා දේවරාජා මහත්මිය තම පුස්තකයේ සඳහන් කර තිබෙනවා. මුස්ලිම් ජනතාවට සාහසයක ඉතිහාසයක් තිබෙනවා. එවැගේම මාන්කොටයන ප්‍රදේශයේ ඒ අවට කරන ලද පුරා විද්‍යා කැණීම් කටයුතු වලදී විශේෂයෙන්ම මැදපෙරදිග පිගන් බාණ්ඩ චීන ජාතිකයන්ගේ පිගන් බාණ්ඩ හමු වී තිබෙනවා. ඒවා අනිවාර්යයෙන්ම අටවන හා එකොළොස් වන සියවස් කාලය අතරතුරදී සොයා ගන්නා ලද ඒ කාලයේදී භාවිතා කරන ලද පිගන් බාණ්ඩ කියලා අද එම ප්‍රදේශයෙන් සොයා ගන්නා ලද පුරා විද්‍යා කැණීම් කටයුතු වල ඒ නියලුණු මහත්වරු පෙන්වා දෙනවා. එනුව මැදපෙරදිග ජනතාව ඉතාමත් පැහැදිලිව අටවන සියවසේදී ශ්‍රී ලංකාවට ඔවුන් පාත බා තිබෙනවායි කියන එක පැහැදිලි කරනවා. නමුත් ශ්‍රී ලංකාවේ ඉතිහාසයේ යෝනකවරු කියන්නේ ඈත අතීතයේ පටන් ජීවත් වූ ජන කොට්ටාසයක්. ඔවුන් අදෙය පැමිණි පිරිසක් නෙවෙයි, ශ්‍රී ලංකාවේම ජීවත් වූ ස්වදේශීය පිරිසක්. මරක්කලෝ කියලා එසේ නැත්නම් වෙනත් අනුවර්ත නාමයකින් මුස්ලිම් ජනතාව දකුණු ඉන්දියාවෙන් හෝ වෙනත් ප්‍රදේශවලින් සංක්‍රමණය වූ පිරිසක් වශයෙන් අද බහුලව කතාබහට ලක් වෙනවා. විශේෂයෙන්ම දෙමළ ජනතාව පවා මුස්ලිම් ජනතාව මුස්ලිම්වරුන් වශයෙන් වෙනම ජාතියක් වශයෙන් හඳුන්වා ගැනීමට හඳුන්වා දීමට අකමැත්තක් ප්‍රකාශ කරනවා. හේතුව එසේ වෙන්නවා නම් ඒ දෙමළ ජාතික ශක්තිය යම් කිසි ආකාරයකින් දුර්වල වේවි කියලා හිතනවා. ඔවුන් පවසනවා ඉන්දියාවෙන් පැමිණි මරක්කලමෙන් ඔරුවලින් පාරුවලින් පැමිණි ලීවලින් සාදන ලද නැව්වලින් පැමිණි පිරිසක් තමයි යෝනකවරු කියලා කියනවා. එසේ නෙවේ සහෝදරවරුනි, මේ යෝනක ජනතාව පිළිබඳව ඉතා පැහැදිලි ඉතිහාසයක් ශ්‍රී ලංකාවේ තිබෙනවා. ක්‍රිස්තු පූර්ව 3000 සියවසක පෙර හතරවන සිංහල රජ පරපුරේ ඉතාමත් ප්‍රබල රජවරයෙක් සිටි පණ්ඩු වාසුදේව රජවරයා. එම රජවරයාගේ මුළු පුරාවන පණ්ඩුකාභය රජතුමා ක්‍රිස්තු පූර්ව 377 වසරේදී මෙම රට පාලනය කරමින් සිටියා. එම පණ්ඩුකාභය රජතුමාගේ කාල වකවානුවේදී අන්රාධපුරයේ එවැගේම අන්රාධපුරයේ බස්නාහිර දොරගුළු දොරටු මාර්ගයේ අවට ප්‍රදේශයේ යෝනකවරු ජීවත් වුණා. එසේ එම යෝනකවරුන්ව ජීවත් කරවීම සඳහා එම යෝනක ජනතාවට පණ්ඩුකාභය රජතුමා නිදන්දින් පුද කරා කියලා මහාවංශය සඳහන් වෙනවා. මහාවංශය කියන්නේ ශ්‍රී ලංකාවේ ඓතිහාසික වැදගත් සංධිස්ථාන සටහන් වී තිබෙන ඉතිහාස ලේඛනයක් පුස්තකයක්. යෝනක කියන එම පුද්ගලයන්ගේ ඉතිහාසය, එම ජාතිය ඉතිහාසය ක්‍රිස්තු පූර්ව 3000 සියවස දක්වා විහිදෙනවා. ඒ කියන්නේ දැනට වසර 2400කට පෙර අප මෙම රට තුළ ජීවත් වී සිටිනවා. ඒ වගේම මහා ඇලෙක්සැන්ඩර් යනුවෙන් ඉතාමත් ප්‍රබල චරිතයක් වසිටින පුද්ගලයෙක් ගැන අප සියලු දෙනාම අසා ඇති. එම ඇලෙක්සැන්ඩර් කියන ඉතා ප්‍රබල රජවරයෙක් ලෝකයේ විවිධ පළාත් විවිධ ප්‍රදේශ ආක්‍රමණය කරන ගවේෂණය කරන කර්තව්‍යයක නිරත වෙමින් සිටින අවස්ථාවේදී ක්‍රිස්තු පූර්ව 3000 සියවසේදී ක්‍රිස්තු පූර්ව 327 වසරේදී එතුමාගේ එම ගවේෂණ දේශ ගවේෂණය සඳහා යවන ලද පුද්ගලයන් අතර ඔනසිකිටස් යනුවෙන් හඳුන්වන ලබන දේශ ගවේෂකයෙක් සිටියා. එම දේශ ගවේෂකයා සිතියමක් නිර්මාණය කරා. එම සිතියමේ ඔහු කරුණු දෙකක් සඳහන් කරා. එම කරුණු දෙක තමයි
සෝනයි කියන නමින් ජාතියක් ඔහු ආමන්ත්‍රණය කළා. එවැගේම සෝනයි පොටෝමස් කියන නමින් එම සෝනයි කියන ජාතිය ජීවත් වූ ප්‍රදේශයක් පිළිබඳ සඳහන් කරා. මොකද්ද මේ සෝනයි කියන්නේ? සෝනයි කියලා හඳුන්වන්නේ යෝනක ජනතාව. යෝනක ජනතාව මහ ඇලෙක්සැන්ඩර් රජු ග්‍රීක අධිරාජ්‍ය පාලනය කරන කාල වකවානුවේදී ශ්‍රී ලංකාවේ ඔවුන් ජීවත් වෙමින් තිබී තිබෙනවා. හෙකියන්නේ අපට වසර 2400කට වඩා අධික ඉතිහාසයක් තිබෙනවා. එවැගේම තොලමි කියන පුද්ගලයා සිටියමක් නිර්මාණය කරා. කැප්‍රබෙන් කියලා ශ්‍රී ලංකාවට ඔහු නම් තැබුවා. එසේ නම් තැබපු ග්‍රීක ගලසක තොලමි විසින් පවා ශ්‍රී ලංකාවේ විශේෂයෙන්ම ගංගා පහත් පිළිවෙලව සඳහන් කරා. එම ගංගා පහෙන් ඔහු විශේෂයෙන්ම සඳහන් කරපු ගංගාවක නමක් තමයි සෝනා පොලිසියස් කියන නම. එම ගඟ යෝනක ගඟ කියලා ඉතිහාසයේ සඳහන් වී තිබෙනවා. යෝනකවරුන් යෝනක ගඟ ආශ්‍රිතව ජීවත් වෙමින් තිබෙනවා, ජීවත් වෙමින් හිඳී තිබෙනවා. එතරම් ඉතිහාසයකට උරුමකම් කරන කියන ජනතාව මේ යෝනක ජනතාව. ඒ යෝනක ජනතාව සම්පූර්ණයෙන්ම අටවන සියවසවල විට ඉස්ලාම් දහම වැළඳගන්නු. ඉස්ලාම් දහම ඔවුන් තමන්ගේ ආගම වශයෙන් මරණින් මතු ජීවිතයේ ජයග්‍රහණය සඳහා වූ මාවතක් වශයෙන් ඔවුන් පිළිගත්තා. අද වර්තමානයේ 100%ක මුස්ලිම් ජනතාවගේ 93%ක්ම සිටින්නේ යෝනක ජනතාව. මැලේ ජනතාව ජාවා බස කතා කරන, එවගේම මේමන් බස කතා කරන, තවත් නොයෙකුත් පිරිස් මුස්ලිම් ජන සංයුතිය තුළ සිටියත් යෝනකවරු තමයි 93%ක් සිටියේ. අපි මෙම රට ආක්‍රමණය කරන පිරිසක් නෙමෙයි. අපි මෙම රට සුරා කරන පිරිසක් නෙමෙයි. අපි මෙම රට බෙදා වෙන් කරන පිරිසක් නෙමෙයි. ඈත අතීතයේ සිට මෙම රට පාලනය කරපු මහා රජවරුන්ට මෙම රට බ්‍රිතාන්‍ය අධිරාජ්‍යයෙන් ස්වාධීනත්වය ලැබලා නිදහස ලැබුවාට පසුවත් අප මෙම ප්‍රජාතන්ත්‍රවාදී සමාජවාදී ජනරජය බවට ශ්‍රී ලංකාව 1972 වසරේදී සහ 1978 වසරේදී පරිවර්තනය වුණ එම සමයේදී ඉන් පසුවත් අද වනතුරුත් කිසිදු අවස්ථාවක ඉතිහාසයේ මෙම රට දෙකඩ විය යුතුයි, මෙම රට මුස්ලිම් ජනතාවගේ ආධිපත්‍යයට නතුලිය යුතුයි, මෙම රට අරාබි වසන්තය දිවිය යුතුයි කියලා කිසිදු අවස්ථාවකදී අපි කතා කරලා නැහැ, අපි ඉල්ලීම් කරලා නැහැ, අපි ඒ වාගේ ක්‍රියා කරලත් නැහැ. මුස්ලිම් කියන්නේ මේ රටට වෛර කරන පිරිසක් වශයෙන් අද දෙස් විදෙස් ජනමාධ්‍ය හරහා ප්‍රකාශයට පත් කරන ලබනවා නැහැ. අපි මෙම රටට ප්‍රේම කරන ජනතාවක්, මෙම රටට ආදරය කරන ජනතාවක්. අපේ මුතුන් මිත්තන් මෙම රට වෙනුවෙන් දිවි පරදුවට තබලා ඔවුන් සටන් කර තිබෙනවා. මායාදුන්නේ රජ සමයේ රහ අබ්දුර් රහ්මාන් සිද්දිලබේ මුදියන්සේ කියන එම මායාදුන්නේ රජතුමාගේ යෝන් බලයණියේ සේනාධි නායකයා වශයෙන් කටයුතු කරපු අබ්දුර් රහ්මාන් සිද්දිලබේ මුදියන්සේ යාපනයේ පුතගීසින්ගේ ආක්‍රමණ වලින් ආරක්ෂා කිරීම සඳහා ඔහු කටයුතු කර තිබෙනවා. මෙම රටේ ඒකීය භාවය රජ කාලයේ පටන් අපි ආරක්ෂා කරගෙන තිබෙනවා. එවැගේම විවිධ කාල වකවානු වලදී මෙම රටට විවිධ අන්තරාදායක තත්ත්වයන් එන අවස්ථාවලදී මෙම රට ආරක්ෂා කිරීම සඳහා අපි කටයුතු කර තිබෙනවා. ඔබ සියලු දෙනාම දන්නා ඉතිහාසයක් තමයි අද ඉතිහාස ලේඛනවල පිළිගත් ඉතිහාසයක් බවට පත් වී තිබෙන ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමාව ඉංග්‍රීසි නෙරපා දමමින් උඩරට ආක්‍රමණය කරමින් එතුමාව මෙම රට තුළින් තුරන් කළ යුතුයි, පිටුවහල් කළ යුතුයි කියලා සොයා බලා ලී බැඳගෙන සිටින කාලයේදී හඟුරංකිත ප්‍රදේශය කරා ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමා පලා යනවා. එසේ පලා ගිය අවස්ථාවේදී ඉංග්‍රීසින් ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමාව සොයමින් මරා දැමීම සඳහා ලුහුමනිනකොට රජතුමා මුස්ලිම් ජාතික කාන්තාවක් එම ප්‍රදේශය තුළ
ತಮಗೆ ಪೌದ್ಗಲಿಕ ಕಟಯುತ್ತಕ ನಿಯಲ ಮಿನಿಸಿಟ್ನ ಅವಸ್ಥಾವಕದಿ ರಜತುಮ ಅರಹಟ ದುಗಣೆ ಎಂಬ ದರ್ಶನ ಎಂಬ ಕಾಣ್ತಾವದಕಿನೋ ಇಂಗ್ಲೀಸಿನ ಪೆಮಿನಿಯ ಪೆಮಿನೆ ಶ್ರೀ ವಿಕ್ರಮ ರಾಜಸಿಂಹ ರಜತುಮ ಕೋ ಎಂಬ ರಜತುಮ ಕೊಯ್ದಗಿಯೇ ಪರಸಿ ತುಳಿಕೆಯ ಬಲಾತ್ಕಾರ ಕಂ ಕರನ್ನಟ ಪೆರಮಿನ ಅವಸ್ಥಾವೇದಿ ಎಂಬ ರಜತುಮ ಆರಕ್ಷಾ ಕರಲ ಎಂಬ ರಜತುಮ ಗಸ್ ಬೆಳೆ ಆಗ್ತುಳೆ ಸಂಜೆ ನಿನ್ಸಿಟ್ಲೆ ಎಮ ದರ್ಶನ ದುಟ್ಟು ಫಾತಿಮಾ ಕಿಯಲೆ ಎಮ ವೀರೋದಾರ ಕಾಂತಾವ ರಜತುಮಾರ ಆರಕ್ಷಾಕಿ ನಿಮ್ಮ ಸದಹ ಇಂಗ್ಲೀಸಿಂಗೆ ತುಳಕ್ಕು ಹೊರಟೈ ಪತ್ರ ಹೊರಟೈ ತಮ್ಮ ಜೀವಿತ ಪರಿತ್ಯಾಗ ಕರ ಸಹೋದರ ಸಹೋದರಿಯನು ಅಪಿ ಮೆರಟ ಪಾವಾದರ ಮಿನಿಸು ನೆಮೈ ಮೆರಟ ವಿದೇಶ ಜಾತಿಗೆ ಅಂತ ಉಕಸದ ತಮನೆ ಮಿನಿಸು ನೆಮೈ ಎದ ಬ್ರಿಟಾನ್ಯ ಅಧಿರಾಜ್ಯ ನಮ್ಮ ರಟ ತುಳಿನ್ ತುರನ್ ನಿಯಿತು ಸಮಹ ತುರನ್ ಕಿರಿಮ ಸಮಹ ಅಪಗೆ ಮುತುನ್ ನಿತ್ತಾನ್ ನಮ್ಮ ರಟೆ ಸ್ವಾಧೀನತ್ವ ಕಟೌತ್ ಕರ ಸೂರ ಸರದಿಯ ಸಮಗೆ ಮಮ್ಮಲೆ ಮರಿಕಾರಿಟಿಯ ನಸೀಮ್ ಇಟಿಯ ಇಂದರ ಅವನ್ ಕರೆ ಮೊಕದ್ದೆ ಇಂಗ್ಲೀಸಿಂಗ್ ನೆನಪಾದ ನೀಮಟ ಕಂದ ಉಡರಟ ಬೇರಾಗೆ ನೀಮಟ ಕಂದ ಉಡರಟ ಸ್ವಾಧೀನತ್ವ ಕಟೌತು ಕರ ಸೂರ ಸರದಿಯಾಗೆ ದಕುಲ ತವನೆ ಮಮ್ಮಲೆ ಮರಿಕಾರ್ ಕೀಗೆ ನೆಟ್ಟದೆ ನಿಮ್ಮ ಇತಿಹಾಸ ಅದೇ ಸೂರ ಸರದಿಯಲ್ಟೆ ವಮತವಣೆ ನಸೀಂ ಕೀನ ಪುದ್ಗಲೆಯ ಸೂರ ಸರದಿಯಲ್ಲೇ ಇಂಗ್ಲೀಸಿ ನಿಸೀನ್ ವಟಲನು ನೆಬುವ ಎಸೆ ವಟಲಲ ಸೂರ ಸರದಿಯ ಆಕ್ರಮಣಶೀಲಿ ವಿಪ್ಲವಕಾರಿ ಕೀರ ಎದ್ದಾಸ್ ಅಟಸಿಯ ಅಟಹತರ ವಸರೇದಿ ಔಟೆ ಮರಣೀಯ ದಂಡನೆಯ ನಿಯಮಕರಣ ಕೊಟ್ಟೆ ಸೂರ ಸರದಿಯ ಸಮಗೆ ಮರಣೇಟೆ ಭತ್ತುಳೆ ಎಲ್ಲೊಂದಸ್ಗಿಯೆ ಮಮ್ಮಲೆ ಮರಿಕಾರಿ ನಸೀಂ ಕೀನ ಪುದ್ಗಲೆಯ ನಮೋತ್ ಇತಿಹಾಸ ಅಪೆನ್ ಅಪೆನ್ ಆಯ್ತು ನಿಂತಿವೆನೋ ಅಭಿ ಸೂರ ಸರದಿಯಲ್ಲದೆ ವೀರೋದಾರ ಜಾತಿಕ ಪುರುಷೇ ಕೊಸೇನ್ ಕಥಾಬಾಟ ಲಕ್ವೆಯ ಕೊಟೆ ನಮ್ಮಲೇ ಮರಿಕಾರ್ ಲಗೆ ಅಡ್ರೆಸ್ ಮಾಡತಿವಿಲ್ಲ ನಸೀಮ್ ಲಗೆ ಅಡ್ರೆಸ್ ಮಾಡತಿವಿಲ್ಲ ಎವಿತರ ಕನೆ ಈ ಸಹೋದರವರ್ನಿ ಶ್ರೀಲಂಕಾ ಪೊಲೀಸಿಯೇ ಜಾತಿಕ ಬಿರುದಿನ ವಸೇನ್ ಸಲಕೊಳ್ಳೊಡನೆ ದಿನೇ ತಮೈ ಮಾರ್ತು ಮಸೆ ವಿಸಿಯಕ್ವನ ದಿನ ಸಾಮ ವಸರಕನೆ ಮಾರ್ತು ವಿಸಿಯಕ್ವನ ದಿನ ಶ್ರೀಲಂಕಾ ಪೊಲೀಸಿಯೇ ಜಾತಿಕ ಬಿರುದಿನ ಸಮರಣ ಮುಕಟದಲ್ಲಿ ವಿರುದಿನ ಸಮರಣೆ ವಿರುದಿನ ಸಮರಣೆ ಎದಾ ಸೂರ ಸರದಿಯಲ್ಲೇ ಅತ್ತಲಂಗೋಟ ಗೆಲೀಮ ಸಮಹ ಶ್ರೀಲಂಕಾವೇ ಪೊಲೀಸಿಯೇ ಗಿಯ ಪೊಲೀಸಿಯೇ ದ ಅಭಿಮೆ ಬ್ರಿಟಾನ್ಯ ಅಧಿರಾಜ್ಯ ಕಾಲೆ ನಿಲೆ ಕಾಲೇವಿ ಬಿವೆಮೀನ್ ಎಂಬ ಪೊಲೀಸಿಯ ಸರದಿಯಲ್ಲಿ ಅತ್ತಲಂಗೋಟ ಗಂಡ ಅವಸ್ಥಾವೇದಿ ಸ್ಟೇ ನೀತಿಯ ಆರಕ್ಷಾ ಕರಲೆ ಎಂಬ ಮೊದಲರೆ ತಮ್ಮ ಜೀವಿತ ಪರಿತ್ಯಾಗ ಕರೆ ತುವಾನ್ ಸಮಾನ್ ಕಿಯಲೆ ಎಂಬ ಪೊಲೀಸ್ ಕುಸ್ಥಾಪನರೆ ಏ ತುವಾನ್ ಸಮಾನ್ಗೆ ದಿನಿ ಪಿದುಮ ಜೀವಿತ ಪರಿತ್ಯಾಗಿಯೇ ಸಂಕೇತವತ್ ಕರ್ಲ ತಮೈ ಎಗ್ಜಾ ಸಟಸಿ ಹಠಾತರೆ ಮಾರ್ತು ವಿಸಿಯಕ್ಕೊಳವಿನೆ ತುವಾನ್ ಸಮಾನ್ ದಿನಿ ಪರದುವಟ ತಮವಿ ನಿಮ್ಮ ರಟವೆನ್ ನಿಮ್ಮ ದೇಶ ವೆನುವೆನ್ ನೀತಿಯ ವೆನುವೆನ್ ಅವು ಮರಣೇಟ ಪತ್ತು ಎಮದಿನೆ ಜಾತಿಗೆ ಪೊಲೀಸ್ ವಿರುದಿನ ಬಾವಟೆ ಶ್ರೀಲಂಕಾ ರಜೆ ಪಿಳಿಗೆನ ಪ್ರಕಾಶೇಟ ಪತ್ ಕರಲ ಅದು ಎಕಸಿಯ ಪಲಸ್ತು ಪೊಲೀಸ್ ವಿರುದಿನ ಪವ ಸಮರಲೆವರೈ ನಮ ಕಣಗಾಟುದಾಯಕ ತತ್ವ ಕೇಳಿ ಏ ತುವಾನ್ ಸಮಾನ್ಗೆ ಛಾಯಾ ರೂಪಿ ಅಕ್ವತ್ ಪೊಲೀಸ್ ನಿಲ ವೆಬ್ಬಡವಿಯೇ ದಕ್ಕನಟ ನೀಳ ಎಬ್ಬಡವಿಯೇ ತುವಾನ್ ಸಮಾನ್ಗೆ ಛಾಯಾ ರೂಪಿ ಆಗ್ತೀನೋ ಅದು ಜಾತಿಕ ವಿರುದಿನೇ ಪೊಲೀಸ್ ವಿರುದಿನೇ ಎಂಬ ಛಾಯಾ ರೂಪಿಯೇ ನೀಳ ವೆಬ್ಬಡವಿಯೇ ದಕ್ಕನಟ ಅತೀತ ಇತಿಹಾಸ ಅಪೆ ತುರನ್ಮೆ ಮಿಂತಿಬೇನೋ ಪೊಲೀಸಿಯನ್ ಅಪಿ ಕಟೇತು ಕರ್ಲತಿಬೇನೋ ಇವಾಗೇನ ಎಗ್ದಾಸ್ ಅಟಸಿ ಅಪ್ಪನ ವಸರೇದಿ ಅಪೆ ನಿಮ್ಮ ನಗರ ಇರೋ ಪಲಾತೆ ಬ್ರಿಟಾನ್ಯ ಅಧಿರಾಜ್ಯವಾದಿ ನೆರಪಾದ ನಿಮ್ಮ ಸದಹ ವೀರೋದಾರ ಪುರುಷೈನ್ ಹದ್ದೆಳೆ ನಿಮ್ಮ ರಟವೆನುವೆನ್ ದಿವಿ ಬಿದುವ ನಿಮ್ಮ ರಟವೆನುವೆನ್ ರಟ ಆರಕ್ಷಾ ಕಿರಿಮವೆನುವೆನ್ ಅರಗಲ ಪಾವತ್ತಪು ಎಕಮ ಹೇತು ಅನಿಸ ಎಮ ವೀರೋದಾರ ಪುಗ್ಗಲೆ ಅಂದ ಎಲ್ಲುಂಗ ಯಾವ ಬ್ರಿಟಾನ್ಯ ಅಧಿರಾಜ್ಯ ಎಮ ಪುದ್ಗಲೆ ಅದೇ ತವಣತುರು ಶ್ರೀಲಂಕಾವೇ ಗೆಸಟ್ ನಿವೇದನವಲೆ ದೇಶ ದ್ರೋಹಿಂಗ್ ವಸೇನ್ ಸಮಾನ ನೋಡುವ ಎಮ ದೇಶ ದ್ರೋಹಿಂಗ್ ವಸೇನ್ ಸಮಾನ ನೋಡು ಎಮ ಪುದ್ಗಲೆ ತವಣತುರು ಜಾತಿಕ ವಿರುವಂಬವಟ ಪತ್ತುಣಿನ ಶೇಖ್ ಉದೀದಿ ಅಬೂಬಕ್ಕರ್ ಉಜುಮಾನ್ ಲೆಬ್ಬೆ ಬೆಳಿ ಪುದ್ಗಲೆಯೋ ನಿಮ್ಮ ರಟವೆನುವೆನ್ ದಿವಿಪುದಾತಿ ಬೆನವ ಐ ಮೇ ಮ್ಯಾತ ಇತಿಹಾಸ
ನಿಮ್ಮ ರಟೆ ಆಕ್ರಮಣೆಯ ಕರಪು ಎಲ್ ಟಿಟಿ ಕುರಿಯು ತ್ವಸ್ತವಾದೆ ತುರಂಕಿ ನಿಮ್ಮ ಸಮಹ ಶ್ರೀಲಂಕಾ ಹೌದಾವೆ ಅಪೇ ಸಮಾಧಿ ಮೆಲೆ ಜಾತಿಗೆ ಅತಿಶಯ ಪ್ರಬಲ ದಾಯಕತ್ವ ಧರಾತಿ ಬಿರುವ ಏ ಮೆಲೆ ಜಾತಿಗೆ ದೀಪಾದ್ವರ ತಬಲ ಶ್ರೀಲಂಕಾ ಹಮುದಾವೆ ಓಂ ಕಟೀತು ಕರತಿ ಬಿರುವ ತುವಾನ್ ಫಸಿ ಲಾಫೀರ್ ಕೀನ ಪುದ್ಗಲ ಮೇಜ ಲಾಫೀರ್ ಅವು ನಿಮ್ಮ ಶ್ರೀಲಂಕಾವೆ ಹಮುದಾವೆ ಪ್ರಬಲ ಚರಿತೆಯ ರಟನೆನುವೆನ್ ದಿ ಬಿಡುವ ಎಕ್ಸಾಸ್ ಸಮಸ್ಯೆಯ ಅನ್ನು ಹಯವನ ವಸರೇದಿ ಇವಾಗೇಮ ತುವಾನ್ ತುವಾನ್ ಮುತ್ತಾಲಿಫ್ ಮೇಜರ್ ಮುತ್ತಾಲಿಫ್ ಕೇಳ ಎಂಬ ಪುದ್ಗಲೆಯ ಗಜಾಸ್ ಪಾವಸರೇದಿ ನಿಮ್ಮ ಶ್ರೀಲಂಕಾ ಯುದ್ಧ ಹಮುದಾವಟ ಅವುಗೆ ದಾಯಕತ್ವ ಎನಿಸ ಎಲ್ ಟಿಟಿ ಕುರಿಯು ತ್ರಸ್ತವಾದಿ ನಿಸೀನ್ ಕೊಳಮೇದಿ ಅವು ಗಾತರೇಕರು ಲಭುವ ಅಪಿ ರಟವೆನುವೆನ್ ದೀಪುದ ಪುವಾಯ ನಿಮ್ಮ ರಟ ಪಾವಾದುಂಡಿನ ನಮ್ಮ ಪ್ರಶ್ನೆ ಇಲಾತಿ ಎಂದೇ ಅಪ ನಿಮ್ಮ ರಟ ಆಕ್ರಮಣೆಯ ಕರ್ನ ಪಿರಿಸಕ್ ವಸೇನ್ ಇತಿಹಾಸಗತ ಕರಮಿಂತಿ ಬಿನು ಸಹೋದರ ಓರ್ನಿ ನಿಮ್ಮ ಇತಿಹಾಸ ಉಮನಾವೆನ್ ಹೋ ನೊದನ್ನಾ ಕಮಿನ್ ಹೋ ಇತಿಹಾಸ ನಕಲ ತತ್ವ ತಿಬನೆ ನಿಸಾತಮಾಯಿ ಅದ ಮುಸ್ಲಿಂ ಜನ ಸಮಾಜಟ ಕುಡಮ್ಮಗೆ ಸೆಲಕಿಲಿ ಲಭೆನ್ ಅಪ ಈ ಐತಿಹಾಸಿಕ ಸೀಮಾವಲ್ಟ ಪತ್ತರುವ ಅಪೇ ವರಪ್ರಸಾದ ಅಪಿ ಐವಿಕರಮಿನ್ ಸಿದ್ಧವ ಅಪಗೆ ಜಾತಿಯ ನಿಸ ಮುಸ್ಲಿಂ ಕೇನ ಏಕವ ಹೇತು ಅನಿಸ ಅಪವ ಅಂತವಾದೀನ್ ತ್ರಸ್ತವಾದೀನ್ ಮೂಲ ಧರ್ಮವಾದೀನ್ ಕೀಳ ವಿವಿಧ ಅನುವರ್ತನಾಮೇನ್ ಅಪಟ ಲಭಾದವೀನ್ ಅಪ ನಿಮ್ಮ ರಟದ ತರ್ಜನಾತ್ಮಕ ಜನಸಮಾಜ ಕೊಸೇನ್ ಅದ ಅಂಗಡು ಗಸಮಿಂತಿ ಬೇನು ಮೇ ಪಿಲಿಬಂದವ ಅಪಿ ವಿವೃತ್ತವ ಸಾಕಚ್ಚಾ ಕಲಿಯುತ್ತಿ ಮೇ ಪಿಲಿಬಂದವ ಅಪ ರಟೇ ಸಿಟ್ನ ಪ್ರಧಾನ ಪುದ್ಗಳು ಜನಾಧಿಪತಿ ತುಮಾಯತುಲು ಅಗ್ರಾಮಾತ್ಯ ತುಮಾಯತುಲು ದೇಶಪಾಲನ ನಾಯಕರು ಮೇಘನ ಅವಧಾನ ಯವುಕಲಯುತು ಮುಸ್ಲಿಂ ದೇಶಪಾಲನ ನಾಯಕ ಅಂದಿಹ ಅಪಿ ರಂಧಾಪಾವತಿನ ತತ್ವ ದನ್ ಅಪೇ ಅತಿನ್ ಗಿಲಿಹಿ ಅಮಾರ ಮುಸ್ಲಿಂ ದೇಶಪಾಲನ ನಾಯಕ ಅಪ ಸಮಾಜ ಏನ್ ಅಗಮಗನ ತತ್ವ ಏತ ಅತೀತೆ ತಿಮುಣ ಮೇತ ಅತೀತೆ ತಿಮುಣ ನಮೂತ್ ಪಸುಗಿಯ ದಶಕ ಕೀಪೆ ಕವಿ ಅಪಗೆ ಐತಿಹಾಸಿಕ ವರಪ್ರಸಾದ ವೆನ್ ಹಡನಕನ ನಾಯಕ ಅಂದವಟ ಮುಸ್ಲಿಂ ದೇಶಪಾಲನ ನಾಯಕ ಅಂತ ತತ್ವಲಾನೆ ರೌಫ್ ಅಕೀಮ್ ಮತಿತುಮ ರಿಸಾದ್ ಬದಿಯುದ್ದೀನ್ ಮತಿತುಮ ಹಿಸ್ಬುಲ್ಲಾ ಮತಿತುಮ ಬೆಳ ದೇಶಪಾಲನ ನಾಯಕರು ಮುಸ್ಲಿಂ ಜನತಾವ ಓನ್ ಪಾರ್ಲಿಮೆಂಟ್ ತೋರೋ ಪತ್ಕಲೆ ನಿಮ್ಮ ಜನ ಸಮಾಧಿಯ ವೆನ್ ಹಡನಗನ್ ನಿಮ್ಮ ಜನ ಸಮಾಧಿ ಐತಿಹಾಸಿಕ ಮನುವೆನ್ ಕಥಾಕರನ್ ಚಂದೆ ದೀಲ ಓಂಟ ಪದವಿ ಹಾ ತನತುರ ಲಭಾದುಂಡೆ ನಿಮ್ಮ ಜನ ಸಮಾಧಿಯ ಮೂಡದೆ ಎಂ ಎಂ ಪ್ರಶ್ನವರಟ ಓನ್ ಪಿರಿತುರು ಸವಿಯಿತು ಈಗಿಲ್ಲ ನಮ್ಮ ತೋನ್ ಸಾನಿನ ಏಕಾಲ ಇಟಪು ಟಿ ಬಿ ಜಾಯಲ ಏಕಾಲ ಇಟಪು ರಾಸಿಕ್ ಫರೀದ್ ಲ ಏಕಾಲ ಇಟಪು ಮಾಕಾನ್ ಮಾಕರ್ಲ ಕೆತ್ತರಾಮ್ ದುರಟೆ ಅಪೇ ಜನ ಸಮಾಜಿಯ ವೆನುವೆನ್ ಪವನ ಕಲೈ ಸಮಸ್ತ ಶ್ರೀಲಂಕೆ ಜನತಾ ವೆನುವೆನ್ ಹಂಡನಗಾತಿ ಬಿನವ ಎಕ್ಸಾ ಸಮಸ್ಯೆ ದಾನಮೇದಿ ಜಾತಿಕ ಕಾಂಗ್ರೆಸ್ ಶ್ರೀಲಂಕಾವೆ ಮುಳಿ ನಿರ್ಮಾಣ ಕರ್ನ ಕೊಟ್ಟೆ ಎಮ ದೇಶಪಾಲನ ಪಕ್ಷ ಉಪ ಸಭಾಪತಿ ದೂರ ಎದರುವೆ ಟಿ ಬಿ ಜಾಯ ಮತಿತುಮ ಜಾತಿಕ ಕಾಂಗ್ರೆಸ್ ಬಿ ಕಲೆ ಶ್ರೀಲಂಕಾವ ಬ್ರಿಟಾನ್ಯ ಅಧಿರಾಜ್ಯ ಆರಕ್ಷಾ ಗಿರಿ ಮಸದ ನಿಜಹಸ್ ಅರಗಲೆ ವೆನುವೆನ್ ಟಿ ವಿಜಯ ಮತಿತುಮ ಹಣನಗುವ ಇವಾಗೇಮ ವಾಪ ಮಾಕಾನ್ ಮಾಕಾನ್ ಮತಿತುಮ ಹಣನಗುವ ಎಕ್ಸಾಮ್ ಸಮಸ್ಯೆ ತೀಸ್ತಮ ಹೊಸರಲ್ಲಿ ಮಹಾದೇಶಪಾಲನ ಸಮನ್ವ ಶ್ರೀಲಂಕಾವೇ ಪವತ್ತುಣ ಎಂಬ ದೇಶಪಾಲನ ಸಮನ್ವೇದಿ ಮಾಕಾನ್ ಮಾಕಾರ್ ತುಮ ಬಯಸುವ ಅಪಿ ನಿಮ್ಮ ರಟೆ ನಿಧ ಸುಲಭಾಗ ನಿಮ್ಮ ಸಲಹ ಸ್ವಾಧೀನತ್ವ ವೆನುವೆನ್ ಶ್ರೀಲಂಕೆ ಸಿಂಗಲ ದೇಶಪಾಲನ ನಾಯಕ ಸಮಗ ಅಪಿ ಎಕಟ ಏಕ ಅಕ್ಕಲ್ ಬೆನಗೆರೆ ಕಟೈತು ಕರ್ನವಾಯ್ಕಿಲ್ಲ ಎಂಬ ಮಹಾ ಸಮನ್ವೇದಿ ಓನ್ ಪ್ರತಿಜ್ಞಾದಿಲ್ಲ ಏ ವಗೇಮ ಕಟೈತು ಕಲ ಬದಿಯುದ್ದೀನ್ ಮಹಮೂದ್ ಕೇಣ ಎಂಬ ದೇಶಪಾಲನ ನಾಯಕ ಮೇ ಶ್ರೀಲಂಕಾವ ಸ್ವಾಧೀನತ್ವ ಲಭಾಗ ನಿಮ್ಮ ಸದಹ ಸಿಂಗಲ ನಾಯಕ ಸಮಗ ಉರಟ ಉರಜವೀನ್ ಅಪ ಕಟೈತು ಕರ್ನವಾಯ್ಕಿಲ್ಲ ಎಂಬ ದೇಶಪಾಲನ ವೇದಿಕಾವೆ ಓನ್ ಕಥಾಕರ ಇವಾಗೇಮೆ ಎಕ್ಸಾಸ್ ಸಮಸ್ಯೆ ಅತಲಿ ಸ್ಪರ್ಶನ ವಸರೇಲಿ ಸರ್ ರಾಸಿಕ್ ಫರೀದ್ ಮಹಾತ್ಮ ಕಿರುವ ಮುಸ್ಲಿಂ ಜನತಾವಕ್ಕೆ ದೇಶಪಾಲನ ನೋಡಾಗ್ತಿರೋ ಜನತಾವೆ ನಮೋತ್ ಅಪಿ ವಿವಿಧ ಕರ್ಮ ಕಾರಣಾವಲಭಿ ಸಿಂಗಲ ಮಾಜಾತಿಯ ಸಮಗ ಏಕತ್ವಲ ನಿಮ್ಮ ರಟೆ ಏಕೀಯ ಭಾವ ಎನ್ನುವೆನ್ ಅಪಿ ಪೆಣಿ ಸಿದ್ಧವಾಗಿಲ್ಲ ಅವು ಪ್ರಕಾಶಿತ ಪತ್ಕಲ ಎಕ್ಸಾಸ್ ಸಮಸ್ಯೆ ಅತಲಿ ಸಟೇರಿ ಟಿ ವಿಜಯ ಮಹಾತ್ಮೆಯ ಕೀರವ ಮುಸ್ಲಿಂ ಜನ ಸಮಾಧಿಯೇ ವಿವಿಧ ಪ್ರಸ್ತುತಿ ಬಿರುವ ನಮೋತ್
ශ්‍රී ලංකාවේ නිදහස වෙනුවෙන් අපේ ප්‍රශ්නය පසෙක තබලා අප සිංහල නායකයන් සමග අත්කල් බැඳගෙන පර සුද්ධන්ව මෙම රටෙන් නිරපා දැමීමේ කටයුතු වලට අපි සහභාගී වෙනවායි කියලා එදා ප්‍රකාශ කළා. එතරම් දේශ මාමක දේශ හිතයිසි නායකවරු අප සමාජයේ හිටියා. නමුත් අද දක්නට නැහැ. අද නැතකදී මෙම වසරේ අගෝස්තු මාසේ 24 වනහා 25 වන දින 2012 අංක 22 වර්ණ පළාත් පාලන ආයතන මැතිවරණ සංශෝධන පනත සම්මත කළා. එවැගේම සැප්තැම්බර් මාස 20 වන දින පළාත් සභා මැතිවරණ සංශෝධන පනත පාර්ලිමේන්තුවේ සම්මත කළා. ඒ පනත් දෙක ඉතාමත් පහසුවෙන් ඉතාමත් ලේසියෙන් සම්මත වුණා. පනත් වල මොනවද සම්මත වුණේ? 130ක කාන්තා නියෝජනය, සම්මිශ්‍රණ මැතිවරණ ක්‍රමය, එවැගේම ප්‍රදේශ සීමාවන් සීමා නිර්ණයන් පිළිබඳ විවිධ කරුණු කාරණා. පළාත් සභාවන් සියලු පළාත් සභාවන් එකම දිනක ඡන්ද පැවැත්විය යුතුයි. ඒ ඡන්දය ප්‍රකාශ කිරීමේ අයිතිය ඡන්ද කොමසාරිස්වරයාගේ අතින් පාර්ලිමේන්තුවට විතන් විය යුතුයි. මේ වාගේ නොයෙකුත් සංශෝධන සිදු වුණා. පළාත් සම්මත කරගත්ත ශ්‍රී ලංකා නීතිඥ සංගමය, කැෆේ සංගමය, පෙපරල් සංවිධානය සියලු සංවිධාන කිව්වා පළාත් සභා මැතිවරණ සංශෝධන පනත සම්මත වෙනකොට මේ පස්සාවරෙන් පැමිණි පනත් සංශෝධනය. පාර්ලිමේන්තු සදාචාරය, පාර්ලිමේන්තු ක්‍රමවේදය සියල්ලකටම පටහැනිව සංශෝධනය වුණු පනත් කියලා කිව්වා. පළාත් පාලන මැතිවරණ සංශෝධන පනත අගෝස්තු මාසයේදී සංශෝධනය වෙනකොට ජනතා විමුක්ති පෙරමුණ, ජාතික එළවළුමය තවත් විවිධ පක්ෂ ශ්‍රේෂ්ඨාධිකරණයට ගියා. මෙම පනත සුළු ජනතාවගේ අයිතිවාසිකම් වලට බලපාන පනත් කියලා. නමුත් විශේෂත්වය කියන්නේ සුළු ජනතාවක් වශයෙන් ජීවත් වන මුස්ලිම් ජන සමාජයේ දේශපාලන නායකවරු කිසිදු නඩුවක් ශ්‍රේෂ්ඨාධිකරණයේ ගොනු කළෙත් නැහැ, පාර්ලිමේන්තුවේ කතා කළෙත් නැහැ, කිසිදු විරෝධතාවයක් පළ කළෙත් නැහැ. හැම දෙයකටම අතීස්සුවා. අපේ සමාජයේ ඍජු පාර්ලිමේන්තු නියෝජනය, පළාත් සභා නියෝජනය, පළාත් පාලන ආයතන නියෝජනය අඩු කරන අවම මට්ටමකට ගෙන එන සම්මිශ්‍රණ මැතිවරණ ක්‍රමයට අපේ දේශපාලන නායකයවරු එකඟතාව පළ කළා. ඇහුවම කිව්වේ යාපාලන රජය සූත්‍ර ජනතාවට යම්කිසි සාධාරණයක් කරාවි කියලා. නැහැ, කිසිදු සාධාරණයක් නැහැ. 130ක කාන්තා නියෝජනය කියන්නේ මුස්ලිම් ජනතාවට අතිශයින්ම බලපාන කාරණාවක්. අද පළාත් පාලන ආයතනවල සභික සංඛ්‍යාව 4,486ක් තිබෙනවා. එම සභික සංඛ්‍යාව සම්පූර්ණයෙන්ම 8,825ක් දක්වා වර්ධනය වෙනවා. එසේ වර්ධනය වෙනකොට අනිවාර්යයෙන්ම පළාත් පාලන ආයතනවල 125ක කාන්තාවන් සිටිය යුතුයි කියලා පනත් සම්මත කරගත්තා නම් 2,200කට ආසන්න සංඛ්‍යාවක් පළාත් පාලන ආයතනවල කාන්තාවන් සිටිය යුතුයි. අද මුස්ලිම් ජන සමාජයේ ප්‍රතිශතය අනුව 10%ක ප්‍රතිශතයක් ගත්තා නම් පළාත් පාලන ආයතනවල මුස්ලිම් කාන්තාවන් 220දෙනෙකු නියෝජනය විය යුතුයි. අපේ කාන්තාවන්ට දේශපාලනය දැනෙන්නේ අපේ කාන්තාවන් දේශපාලනය අවබෝධ කරගත්තත් එම ක්‍රියාකාරී දේශපාලනයට කැමති නැහැ. ඇයි? දේශපාලනය කියන්නේ අද කැලිකසලක් බවට පත් වී හමාරයි. සද්ධාවන්තයෙන් සත්පුරුෂභාවයෙන් සිටින පුද්ගලයෙකු දේශපාලන වේදිකාවේ ක්‍රියාකාරීව නියැලීම කියන දේ ඉතාමත් තර්ජනාත්මකයි. ඉතාමත් අපගේ ශිෂ්‍ය සම්පන්න ජීවිතයට තර්ජනයක් වන තත්ත්වයක් තිබෙනවා. නියතමානිත්වය, අවංක බව, මුදල් ආරක්ෂා කිරීම, මහජන සේවය කියන සියලු කාරණාවන් අද ප්‍රශ්නාර්ථයක් වගේ වී තිබෙන අවස්ථාවක අපි කොහොමද මුස්ලිම් දේශපාලන පුරුෂවරුන් පවා දේශපාලනයට යමන එක ප්‍රශ්නයක් වී තිබෙන තත්ත්වයක කාන්තාවන්ව කොහොමද අපි නියෝජනය කරන්නේ? අනිවාර්යයෙන්ම කාන්තාවන්ව නියෝජනය කරවීම කියන දේ සාධාරණ ක්‍රමයක් නෙමෙයි. කැමැතිනම් කාන්තාවන් මැතිවරණ වලට ඉදිරිපත් විය හැකි. අනිවාර්ය කිරීම සදාචාරාත්මක නැහැ.
සියලු ජන සමාජ කාන්තාවන්ට සියලු ආකාරයෙන්ම සියලු කරුණවලදී සහභාගී වී කටයුතු කරන එම අවස්ථාව ලබා දීන කාන්තාවන් ඒවා ප්‍රිය කරන්නේ පතිවෘත්තභාවයේ ප්‍රිය කරන කාන්තාවක් දේශපාලන වේදිකාවට පැමිණීමකට පැමිණීමට ප්‍රිය කරන්නේ එම නිසා අනිවාර්ය කිරීම වැරදි කැමැතිනම් කාන්තාවක් නියෝජනය විය හැකි ඉස්ලාම් ධර්මයේ මුස්ලිම් කාන්තාවන් දේවස්ථානයකට යාත්‍රා කිරීම සඳහා පවා අනිවාර්ය කරලන කැමැතිනම් සහභාගී විය හැකි කාන්තාවක් කියන්නේ පවුල් සංස්ථාව ආරක්ෂා විය යුතුයි එම පවුලේ තිබෙන එම ක්‍රමවේද ආරක්ෂා විය යුතුයි ඒ නිසා අනිවාර්ය කිරීම සදාචාර සම්පන්න වෙන ජන සමාජ ඒ පිළිගත්තා නම් ඒ වෙනම කාරණාවක් නමුත් මුස්ලිම් ජන සමාජය මේ පිළිගන්නේ කොහොමද ෆේරියල් අස්රෆ්ලා අංජාන් උම්මලා ෆෙරෝසා මුසම්මිල්ලා අද දේශපාලනය කරාට ඔවුන් පාත මට්ටමේ ඉඳලා දේශපාලනය කරපුවා නෙමෙයි තම ස්වාමි පුරුෂයාගේ අනුසාරයෙන් තම වෙනත් වෙනත් පාර්ශ්ව කරුවකු පුරුෂ පාර්ශ්වයෙන් දේශපාලන වේදිකාවල සිටින එම අනුහසයෙන් තමයි එම කාන්තාවන් දේශපාලන වලට ප්‍රවිෂ්ඨ වෙලා තිබෙන්නේ එම තත්ත්වය සියලුම කාන්තාවන්ට අදාළ නැහැ එම නිසා දේශපාලනයේ කාන්තා නියෝජනය අනිවාර්ය කිරීම වැරදි කියලා අපි කියනවා එසේ නොකළ යුතුයි එම පළාත් සංශෝධනය වහාම එල්ල අස්කරගත යුතුයි ශ්‍රී ලංකා රජය එවගේම සම්මිශ්‍රණ මැතිවරණ ක්‍රමය සම්මිශ්‍රණ මැතිවරණ ක්‍රමය කියන්නේ කොට්ටාස ක්‍රමයනුත් සමානුපාතික ක්‍රමයනුත් පාර්ලිමේන්තුවට පළාත් පාලන ආයතනයට එවගේම පළාත් සභාවලට නියෝජිතයන් තෝරාපත් කරගන්නා ක්‍රමයක් අද ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා මණ්ඩලයේ මේයුම් කමිටුව අතුරු වාර්තාවේ පවා පාර්ලිමේන්තුවේ සම්මිශ්‍රණ මැතිවරණ ක්‍රමය සම්මත විය යුතුයි කියලා නිර්දේශ තිබෙනවා පාර්ලිමේන්තුවේ සභික සංඛ්‍යාව 233ක් දක්වා ඉහළ දමන කොට 140ක් පමණ සංඛ්‍යාවක් කොට්ටාස ක්‍රමය යටතේ 93ක සංඛ්‍යාවක් අනුපාත ක්‍රමය යටතේ පාර්ලිමේන්තුවට නියෝජනය විය යුතුයි කියලා එම මේයුම් කමිටුවේ අතුරු වාර්තාව නිර්දේශ කර තිබෙනවා මේවා කොහොමද සූ ජාතීන්ට හිතකර සංශෝධන කියලා කියන්නේ අද ශ්‍රී ලංකාවේ කොට්ටාස 108ක් තිබෙනවා එම කොට්ටාස 108 140ක් දක්වා අඩු කරලා තිබෙනවා කොට්ටාස අඩු වෙනවායි කියන්නේ සූ ජනතාවගේ මාජන නියෝජිතයන්ගේ ඒ මාජන නියෝජනය ලැබීමේ සම්භාවිතාව අඩු වෙනවායි කියන එක කොට්ටාස වැඩි වන්නට ඕන සීමා නිර්ණයන් සීමා වන්නට ඕන ප්‍රදේශවල ප්‍රාදේශීය සභාවල එවැගේම පළාත් පාලන ආයතනවල සීමා නිර්ණයන් සුළු වන අවස්ථාවලදී ඉතාමත් කැටි භූමි විස්තරයකට නැතුවන අවස්ථාවලදී තමයි සුළු ජාතීන්ට පළාත් පාලන ආයතනවල නියෝජනය ලබාගත හැකි වන්නේ අද තිබෙන 108ක කොට්ටාසවල පවා මුස්ලිම් ජනතාව බහුතරයක් ජීවත් වන කොට්ටාස වශයෙන් තිබෙන්නේ ඉතාමත් සීමිත කොට්ටාස ගණනක් පමණයි සම්මාන්දුරේ කල්මුරේ මෝතුර් එවගේම මදකොළඹ ආසනය මෙවැනි ඉතාමත් සීමිත කොට්ටාස කීපයක් පමණයි මුස්ලිම් ජනතාව බහුතරයක් ජීවත් වන කොට්ටාස බවට තිබෙන්නේ එම කොට්ටාසවලත් ඡන්ද ක්‍රමයේදී අනුපාත ක්‍රමයට වඩා කොට්ටාස ක්‍රමය අනුගමනය කරනකොට මුස්ලිම් ජනතාව කතරම් දුරට තෝරාපත් වේවිද කියලා අද සැකයක් තිබෙනවා. නමුත් මේ පිළිබඳව අපේ දේශපාලන නායකවරු කතා කරන්නේ නැහැ. සමානුපාතික ඡන්ද ක්‍රමය යටතේ එක් ඡන්ද පක්ෂයකට එක් දේශපාලන පක්ෂයකට මැතිවරණයකදී දිස්ත්‍රික් මට්ටමින් ආසන ලබා ගැනීම වරප්‍රසාදය තිබුණා. මෙම සමානුපාතික ඡන්ද ක්‍රමය ශ්‍රී ලංකාවට හඳුන්වලා දුන්නම සුළු ජාතීන්ගේ මාජන නියෝජනය වැඩි කිරීම සඳහා 1978 වන වසරේදී 12.5% ප්‍රතිශතයක් ප්‍රතිමුණු එම ප්‍රතිශතය 5%ක් දක්වා අඩු කරලා අස්රප් මැතිතුමා සුළු ජාතීන්ගේ නියෝජනය වැඩි කරන්නට අතිදැවන්ත අරගලයක් පවත්වලා ලබාගත්තු විශිෂ්ට ජයග්‍රහණයක් අද මුස්ලිම් දේශපාලන නායකවරු පරදුවට තබලා උකසන තබලා මුස්ලිම් ජන සමාජයේ සුභ සිද්ධිය ගැන කිසිසේත්ම නොසිතන දේශපාලන නායකයන් කියලා ඔවුන්ව පෙන්වාගෙන තිබෙනවා සමානුපාතික ඡන්ද ක්‍රමයේ පවා මාතලේ දිස්ත්‍රික්කයේ කවුතර දිස්ත්‍රික්කයේ පුත්තලම් දිස්ත්‍රික්කයේ පවා අපට ආසන ලබා ගැනීමට නොහැකියාවක් තිබියදී මෙම සම්මිශ්‍රණ මැතිවරණ ක්‍රමය කොහොමද අපි අනුමත කරන්නේ මේ වාට කවුරුත් අඩ නගන්නේ නැහැ
සංගම කියන්නේ ඒව අපට බලපාන ප්‍රශ්න නොවේ කියලා. රවුෆ් වකීම් එමතිතුමාගෙන් අපි ඉල්ලා සිටින්නේ මේවා මුස්ලිම් ජන සමාජයට බලපාන ප්‍රශ්න නෙවෙයිද? මේ සංකල්ප අප ඔබතුමාට උගන්වාදී ඔබ අවබෝධ කරගත යුතු දේවල්ද? නැත්නම් දේශපාලන පරිණතභාවය තිබෙන ඔබතුමාට ඇයි මේවා නොදන්නේ? මේ ගැන අප අවබෝධ කරගත යුතුයි. එවැගේම අද ඉතාමත් තර්ජනාත්මක ප්‍රශ්නයක් වෙලා තිබෙන්නේ මෙම ශ්‍රී ලංකා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ වෙනසක් ඇති කරන්නට අද උත්සාහ කරනවා. අප රටේ තිබෙන ඉතාමත් සාධනීය සියලු ජාතීන්ගේ ඓතිහාසිකම ආරක්ෂා කරන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් අප සතුව තිබෙනවා. ජේ.ආර්. ජයවර්ධන මැතිතුමා 1978 වසරේදී ඇති කරපු එම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සියලුම ජනතාවට ඓතිහාසිකම් සපිරන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක්. නමුත් ඉටියටියම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව වෙනස් විය යුතුයි. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ විවිධ නිර්දේශ මාරු විය යුතුයි කියලා වෙනස්කම් ගේනවා. කවුද ඉල්ලුවේ? කවුද ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව වෙනස් කළ යුතුයි කියලා ඉල්ලා සිටියේ? ශ්‍රී ලංකේ ජනතාව ඉල්ලා සිටියාද? බෞද්ධ ජනතාව ඉල්ලා සිටියාද? මහානායක හිමිවරු ඉල්ලා සිටියාද? දේශපාලන නායකවරු ඉල්ලා සිටියාද? කවුරුත් ඉල්ලා සිටියේ නැහැ. ඉල්ලා සිටියේ විදේශීය ජාතිකයන්. විදේශ ජාතිකයන් UNO ඉල්ලනකොට මෙම ආණ්ඩුව යහපාලන ආණ්ඩුව බලයට පත් කරවීම සඳහා අතීත දුන්නු විජාතීය බලවේග ආණ්ඩුකම ව්‍යවස්ථා සංශෝධනයක් ඉල්ලනවා. අන්න ආණ්ඩුව ජනතාව ඉල්ලන්නේ නැති අවස්ථාවක ආණ්ඩුකම ව්‍යවස්ථාවට නිර්දේශ ඉදිරිපත් කරා. හරි, විවස්ථාවන් සංශෝධනය විය හැකි, විවස්ථාවන් අවිච්ඡින්න විය හැකි, විවස්ථාවන් වෙනස් විය හැකි. නමුත් වෙනස් විය යුත්තේ ශ්‍රී ලංකේ ජනතාවගේ සුභසිද්ධිය පදනම් කරගෙන. මෙම මාතෘ භූමියේ ඒකීය භාවය, භෞමික අඛණ්ඩතාවය, ස්වාධීනත්වය, නිවහල් බව, ස්වෛරිය භාවය ආරක්ෂා වන අන්දමෙන් තමයි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය විය යුත්තේ. නමුත් මොකද වුණේ? ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ නිර්දේශ ඉදිරිපත් කරනවා. ප්‍රථම නිර්දේශය සියලුම ජාතිකයන් තරයේ හෙළා දකිය යුතු නිර්දේශයක්. ශ්‍රී ලංකාවේ වසර 45ක කාලයක් පුරා පවතින මෙම රජයේ ස්ථාවරය පිළිබඳව විශේෂ නිර්දේශයක් ඉදිරිපත් කරනවා. ශ්‍රී ලංකාව ඒකීය රාජ්‍ය කියන සංකල්පය වෙනස් කරන්නට උත්සාහ කරනවා. දෙමළෙන් ඔරිමිත්ත නාඩු කියලා සඳහන් කරනවා. සිංහලෙන් ඒකීය රාජ්‍ය කියලා සඳහන් කර තිබෙනවා. ඒකීය රාජ්‍ය කියන්නේ මෙම රට කිසිදු අවස්ථාවකදී බෙදා වෙන් කළ නොහැකි රාජ්‍යයක් කියන එක. නමුත් විජාතිකයන් ඉල්ලනකොට වහාම ඔරිමිත්ත නාඩු කියලා දෙමළෙන් වෙනස් කරනවා. ඒකීය රාජ්‍ය කියන්නේ දෙමළ භාෂාවේ ඔට්ටේ යාච්චි කියන එම වචනය. ඔට්ටේ යාච්චි කියන වචනය වෙනස් කරලා ඔරිමිත්ත නාඩු කියලා අද මේයුම් කමිටුවේ අතුරු ව්‍යවස්ථා වාර්තාව සඳහන් කරනවා. ඔරිමිත්ත නාඩු කියන්නේ එක්සත් රාජ්‍යයක් කියන එක. එක්සත් කියන්නේ ෆෙඩරල් ක්‍රමය, බලය බෙදා හැරීමේ ක්‍රමය, මෙම රට දෙකඩ කරන ක්‍රමය. දෙමළ ජනතාවගේ ඓතිහාසිකම් පිළිබඳ ප්‍රශ්නයක් තිබෙනවා. 1956 සිට ජාතික භාෂා පනත මෙම රට තුළ ක්‍රියාත්මක වීමේ කාලය පටන් දෙමළ ජනතාවගේ විවිධ ඓතිහාසිකම් වලට බලපෑම් එල්ල වුණා. දෙමළ භාෂාව කතා කරන ජනතාව වශයෙන් මුස්ලිම් ජනතාව අපටත් එම බලපෑම තිබුණා. නමුත් ඒ වෙනුවෙන් මෙම රට දෙකඩ කරන්නට බෑ, මෙම රට කොටස් කරන්නට බෑ, වෙනම රාජ්‍යයක් බිහි කරන්නට අවස්ථාව ලබා දෙන්නට බෑ, ස්වයං පාලනයක් මෙම රට තුළ ඇති කරන්නට ඉඩ ප්‍රස්ථා ලබා දෙන්නට බෑ. නමුත් අපට තිබෙන ඉතාමත් ලැජ්ජාවට පත්විය යුතු කරුණ රටේ ඒකීය භාවය ආරක්ෂා කරනවාය කියලා දිවුරුම් දීලා ප්‍රතිඥා දීලා පාලනයට පත් වුණු යාපාලන රජයේ දෙමළ භාෂාවෙන් ඔරුමිත්ත නාඩු, සිංහල භාෂාවෙන් ඒකීය රාජ්‍ය, දකුණේ සිංහල ජනතාව තෘප්තිමත් කරන්නට ඒකීය රාජ්‍ය, උතුරේ දෙමළ ජනතාව තෘප්තිමත් කරන්නට ඔරුමිත්ත නාඩු. එසේනම් ඉංග්‍රීසි වචනේ මොකද්ද? ඉංග්‍රීසි වචනේ මොකද්ද? අන්තර්ජාතික බලවේග. ඉංග්‍රීසි වචනය ආයින කියලා ඉංග්‍රීසි වචනයම ඉවත් කරලා දැම්. ඉංග්‍රීසි වචනයක් නැහැ. යුනිටරි ස්ටේට් කියන ඒකීය රාජ්‍යයට ඉතාමත් සමීපතම අර්ථයක් ගෙනගෙන යුනිටරි ස්ටේට් කියන වචනය අද මේයුම් කමිටුවේ අතුරු වාර්තාවෙන්
තුරන් වෙලා. ඒකට දාලා තියෙන්නේ EKIYA කියලා ඒකිය කියන සිංහල වචනය ඉංග්‍රීසියෙන් ලියලා එක්සත් ජාතීන්ගේ සංවිධානයේ මාලේකම් එකිය කියලා කියවලා ඌට ඒක තේරුම් ගන්නට බෑ. රට බෙදෙන ව්‍යවස්ථා සංශෝධනයක් නිසා අප කියනවා මේ සම්පූර්ණයෙන්ම ඉවත් විය යුතුයි. මෙම මේයුම් කමිටුවේ අතුරු වාර්තාවේ නිර්දේශිත මෙම එක කරුණ ප්‍රමාණවත් මෙම අතුරු වාර්තාව කුණු කසලට දැමිය යුතු වාර්තාවක් කියන එක තාවුරු කරන්නට. ඊළඟට කියනවා රට ඒකාබද්ධ කරන්නට යනවා. උතුරු නැගෙනහිර පළාත් ඒකාබද්ධ වීමේ දොරගුළු මෙම මේයුම් කමිටුවේ අතුරු වාර්තාව විවෘත කර තිබෙනවා. කොහොමද මෙම රට ඒකාබද්ධ කරන්නේ? දෙමළ ජනතාවගේ අයිතිවාසිකම් පිළිබඳ ප්‍රශ්න තිබෙනවා නම් ඒවාට නිසි විසඳුම් ලබා දෙන්න උතුරයි නැගෙනහිරයි ඒකාබද්ධ කරන එක දෙමළ ජනතාවගේ ජාතික ප්‍රශ්න වලට විසඳුමක් වන්නේ නැහැ. අපි ඉල්ලා සිටිනවා දෙමළ ජාතික සංවිධාන සම්බන්ධයේ නායක සුමන්දිරන් මහත්මයා සම්බන්ධන් මහත්මයාගෙන් අපි අහනවා උතුරයි නැගෙනහිරයි ඒකාබද්ධ කළ යුතුයි කියලා ඔබ ඉල්ලන්නේ මොන පරමාර්ථයෙන්ද? මොනවද තිබෙන හේතුව? රැසනල් එක මොකද්ද? තර්කය මොකද්ද? කිසිදු තර්කයක් නැහැ. එකම එක තර්කයයි උතුරයි නැගෙනහිරයි ජීවත් වන ජනතාව අතිබෞතරයක් දෙමළ කතා කරන ජනතාව. භාෂාවක් කතා කරන නිසා පළාත් ඒකාබද්ධ විය යුතුයි නම් උතුරයි නැගෙනහිරයි ඒකාබද්ධ වෙනකොට ඉතුරු පළාත් අතර වෙනම රජයක් වශයෙන් ඒකාබද්ධ වෙන්න ඕන. භාෂාවක් පදනමෙන්. ඒ කියන්නේ රට දෙකඩ වෙනවා කියන එක. මෙසේ රට දෙකඩ කරන මෙම උතුරු නැගෙනහිර පළාත් ඒකාබද්ධ වීමට දේශප්‍රේමී ජන සංවිධානයක් වශයෙන් ශ්‍රී ලංකා තෞවිජවාද සංවිධානය කිසිසේත්ම සම්මත කරන්නට ඉඩ දෙන්නේ නැහැ. අපි රටට කැමති රටට ආදරය කරන මිනිස්සු මේ ලංකාවේ උපන් මුස්ලිම් ජාතිකයන් අපි අපට අපේ මෞර්ය වැඩගත් කොහොමද ඒකාබද්ධ කරන්නේ? වෙනම රාජ්‍ය බිහි කරන්න දෙන්න බෑ. වසර 30ක කාලයක් ආයුධ සන්නද්ධ අරගලයක එල්ටීටී ප්‍රස්තවාදයේ බීලා වෙනම පළාතක් ඉල්ලන්න ආපු වෙලාවේ 1987 හින්දු ලංකා ගිවිසුම රහා ජේ.ආර්. ජයවර්ධන මැතිතුමාට එකඟ වෙන්නට සිද්ධ වුණා. තාවකාලිකව අපි එකතු කරලා තියමු කියලා. වසරක කාලයක් 1988 දෙසැම්බර් මාස 31 වෙනිදා දක්වා පමණ ඒකාබද්ධ කළා. ජනමත විචාරයක් උතුරයි නැගෙනහිරයි තබලා ජනතාව එකඟ වුණා නම් ඒකාබද්ධ කරමු කිව්වා. නමුත් ජනතාව එකඟ වෙන්නට කලින් එල්ටීටී කාරයෝ නැවතත් ඔවුන්ගේ ප්‍රහාරයන් එල්ල කරන්නට පටන් ගත්තා. ඔවුන් එකල තිබුණු ඒකාබද්ධ වීම ඔවුන් නැති කරගත්තා. ඒවට දැන් අපට දොස් කියලා හරියන්නේ නැහැ. අපි දැන් අපේ යුද හමුදාව, අපේ රණවිරුවෝ, ත්‍රිවිධ හමුදාව, පොලිසිය ජීවිත පරිත්‍යාගයෙන් 8000කටත් අධික සංඛ්‍යාවක් ශ්‍රී ලාංකේය ජනතාව දිවි පුදමින් ලේ හෙලමින් මෙම රටේ ත්‍රස්තවාදයේ තුරන් කළාට පසුව විදා දෙමළ ඩයස්පෝරාවේ ඉල්ලීම් වලට උතුරයි නැගෙනහිරයි ඒකාබද්ධ කරන්න කිසිසේත්ම එක්සත් ජාතික පක්ෂය කැමති වුණත්, නිදහස් පක්ෂය කැමති වුණත්, මුස්ලිම් කොංග්‍රසය කැමති වුණත්, තෞහීද් ජමාත් කැමති වන්නේම නැහැ. අපි රටට ආදරය කරන මිනිස්සු පොලිස් බලතල ඉල්ලනවා, ඉඩම් බලතල ඉල්ලනවා. කොහොමද පොලිස් ඉඩම් බලතල වෙන්නේ? වසරක කාලයක් තාවකාලිකව පොලිස් ඉඩම් බලතල උතුරු නැගෙනහිර පළාතේට ලබා දීලා තිබුණා. ඒ කාලයේදී රණසිංහ ප්‍රේමදාස ජනාධිපතිතුමා ඉන්දියාවේ සාම සාධක හමුදාව වහාම ශ්‍රී ලංකාවෙන් ඉවත් විය යුතුයි කියලා අණ පණවනකොට උතුරු නැගෙනහිර පළාත් ප්‍රධාන අමාත්‍යවරයා වශයෙන් සිටි වරදරාජ පෙරමල් මොනවද කරේ? ඔව්, එතෙක් තාවකාලිකව බිහි කරපු පොලිසිය උතුරු නැගෙනහිර පළාත්වල පොලිස් බලතල තාවකාලිකව ලබා දී තිබුණා වසරක කාලයක්. ඒ කාලයේදී ස්වේච්ඡා පොලිස් බලඇණියක් උතුරු නැගෙනහිර පළාත් ආණ්ඩුකාරවරයා වශයෙන් පත් කරන ලැබුවා. එම පළාත් පොලිසිය තුළ මුස්ලිම් ජනතාවත් සහභාගී වුණා. රටේ ව්‍යවස්ථාව අනුමත කරපු නිසා. නමුත් වරදරාජ පෙරමාල් කරේ මොකද්ද? ප්‍රේමදාස මැතිතුමා ඉන්දියා සමසාධක හමුදාව මෙම රටෙන් තුරන් විය යුතුයි කියලා අණපණවනකොට බය වුණා. දෙමළ ඊළම නැති වෙයි කියලා හිතලා පොලිස් බලඇණියේ සිටි මුස්ලිම් ජාතිකවරු 42 දෙනාව ඝාතනය කරා. වහාම 1990 දී
උතුරු නැගෙනහිර කියන්නේ වෙනම රාජ්‍යයක් කියලා වරදරාජ පෙරමල් ප්‍රකාශයට පත් කරා. මේ එක නිදර්ශනයක්. උතුරයි නැගෙනහිරයි ඒකාබද්ධ කළොත් වරදරාජ පෙරමල් වගේ හිටපු ශ්‍රේෂ්ඨාධිකරණ විසුරු සී විග්නේශ්වරන් මහත්තයා පරිවර්තනය වන්නට 100%ක් ඉඩකඩ තිබෙනවා. හෙයි අද උතුරු පළාතේ ප්‍රධාන අමාත්‍යවරයා වශයෙන් ඉඳගෙන සීනි විග්නේශ්වරන් මහත්මයා ප්‍රඥප්ති සම්මත කරගන්නවා. පළාත් සභාවල සම්මත කරගන්න නීති වලට අපි කියන්නේ ප්‍රඥප්ති කියලා. පනත් නෙමෙයි ප්‍රඥප්ති. ඒ ප්‍රඥප්ති සම්මත කරගන්නවා ශ්‍රී ලංකාවේ අවසන් යුද නැයීමේදී සිදුවුණු යුද අපරාධ ජාත්‍යන්තර පරීක්ෂණයකට නතු කළ යුතුයි කියලා උතුරු පළාත් සභාවේ ප්‍රඥප්ති සම්මත කරගන්නවා. යෝජනා සම්මත කරගන්න පළාත් සභාවල වැඩක් නෙමෙයි. පළාත් සභා ශ්‍රී ලංකාවේ යුද හමුදාවට හෝ ත්‍රිවිධ හමුදාවට ජාත්‍යන්තර පරීක්ෂණ පවත්වන්න නීති සම්මත කරගන්නට බෑ. තාවකාලිකව උතුරු පළාතේ ප්‍රධාන අමාත්‍යවරයා වශයෙන් මේ ඉන්න දැන් කාලෙම ජාත්‍යන්තර පරීක්ෂණයකට ශ්‍රී ලංකා යුද හමුදාව ඉදිරිපත් කළ යුතුයි කියලා කියන පළාත් ප්‍රධාන අමාත්‍ය එතුමා අපි ගෞරවයක් ලබා දුන්නා. එතුමාගේ හැසිරීම රටාවෙන් දැන් වෙනස් වෙලා ශ්‍රී ලංකාවේ ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු කෙනෙක් වශයෙන් එතුමා කටයුතු කළා බුද්ධිමතේ. ඒ නිසා තමයි ප්‍රධාන අමාත්‍ය ධූරය සඳහා එම මාධ්‍යතාව තෝරාගත්තේ. නමුත් එතුමාගේ දැන් ආකල්ප වෙනස් වෙලා ශ්‍රී ලංකාවේ අනන්‍යතාවය ප්‍රශ්නාර්ථයක් කරන නීති සම්පාදනය කරනවා. උතුර පමණක් සංවර්ධනය කිරීම සඳහා ජාත්‍යන්තර බලවේගවල අරමුදල් රැස් කරන ප්‍රඥප්ති සම්මත කරගෙන තිබෙනවා. එම නිසා අපට බැහැ උතුරු නැගෙනහිර පළාතට පොලිස් බලතලයි එවැගේම ඉඩම් බලතලයි ලබා දෙන්න. ලංකාව කෑලි වලට කැඩිලායි සීසී කඩවලයි. ලංකාවේ උතුරු නැගෙනහිර පළාත වලට යන්න ඊට පස්සේ අපට වීසා ගන්න වෙයි. දෙමළ දඬුවම් පමණක් ඇතුළට එන්න කියයි. මුස්ලිම් ජනතාවට ප්‍රශ්නයක් නැහැ. අපි ත්‍රිවිධ භාෂාව හොඳින් අසුරවන ඒ සඳහා නිපුණතාවයක් ඇති ජනතාවක්. ඒ ප්‍රශ්නයක් වන්නේ අනාගතයේදී සිංහල බෞද්ධ ජනතාවට. එම නිසා අප ආදරණීය සිංහල බෞද්ධ ජනතාව වෙනුවෙන් අපි කියනවා පොලිස් බලතලයි ඉඩම් බලතලයි උතුරටයි නැගෙනහිරටයි කිසිසේත්ම වෙනම ලබා නොදිය යුතුයි. ඒ අප රටට ආදරය කරන නිසා. මෙම රට කුඩා රටක්. බලය විමධ්‍යගත වීම කියන්නේ ඉන්දියාව වැනි විශාල භූමි විස්තාරයක් දරන රටකට ගැලපෙනවා. ශ්‍රී ලංකාවට ගැලපෙන්නේ නැහැ. තමිල්නාඩුව කියන ඉන්දියාවේ එකම ප්‍රාන්තයක් පමණක් ශ්‍රී ලංකාවට වඩා තුන් ගුණයක ජනගහනයක් සතු රටක්. එවැගේම එම භූමි විස්තාරය ශ්‍රී ලංකාවට වඩා කීප ගුණයකින් විශාලයි. එම තමිල්නාඩුවටම එකම පොලිසියක් ක්‍රියාත්මක වනවා නම් ශ්‍රී ලංකාවට එකම පොලිසියක් ක්‍රියාත්මක වන එක තමයි වඩාත්ම ප්‍රායෝගික. ඒ තමයි නිවැරදිම තීරණය. නමුත් ඒ වෙනස් කිරීම සඳහා සුමන්දිරන් අතුරු වාර්තාව නිර්මාණය කරනවා. මෙම අතුරු වාර්තාවේ සම්පූර්ණ කතුවරයා සුමන්දිරන් මහත්මයා, නීතිඥ සුමන්දිරන් මහත්මයා. එතුමාගේ අනුදැනුමෙන් තමයි සියලු දේවල් සිද්ධ වෙන්නේ. අපි අහන්නේ රනිල් වික්‍රමසිංහ අග්‍රාමාත්‍යතුමනි, ඔබ කොහොමද පොලිස් බලතල ඉඩම් බලතල ලබා දෙන්නට එකඟවන්නේ? මේ රටේ අතිබෞතර ජනතාව විශේෂයෙන්ම මුස්ලිම් ජනතාවට එකඟවන්නේ නැහැ. මෙවැනි නොයෙකුත් ප්‍රශ්න මෙම අතුරු ව්‍යවස්ථාවේ වාර්තාවේ සඳහන් වෙමින් තිබෙනවා. මෙම රටේ ඒකීයභාවය ප්‍රශ්නාර්ථයක් කරන උතුරු නැගෙනහිර ඒකාබද්ධ කරලා වෙනම රාජ්‍යයක් පතුරවන මෙවැනි විවිධ ප්‍රශ්න මෙම අතුරු වාර්තාවේ සඳහන් වන නිසා අපි කියනවා මෙය සම්මත නොවිය යුතුයි. අද පාර්ලිමේන්තුවේ විවාදයට ලක්වන එම මේයුම් වාර්තාව අද කිසිදු කතාවක් නැතුව පැත්තකට දාලා තියලා ඔවුන් සියලු දෙනාම අද බලාගෙන සිටනවා හොඳ අවස්ථාවක් බිහි වෙනකන් සම්මත කරගන්න. ශ්‍රී ලංකා තවුනි ජමාත් සංවිධානය සිටිනාතාකල් මෙම ආණ්ඩුකම ව්‍යවස්ථාව වෙනස් කරන්නට අප ඉඩ දෙන්නෙම නැයි කියන එක මෙම අවස්ථාවේදී අපි ශ්‍රී ලංකා මහ ජනතාව වෙනුවෙන් ප්‍රකාශ කර සිටිනවා. ජනතාවනි, මදක් කල්පනා කරලා බලන්න. මහානායක හිමිවරු පවා ඇයි අතුරු ව්‍යවස්ථාව එපා කියලා කිව්වේ? රටට බලපාන යාපාලන රජය මොනවද පොරොන්දු දීලා ආවේ? මෙම රට කිසිදු අවස්ථාවකදී අපි දෙකඩ කරන්නට ඉඩ දෙන්නේ නැහැ කියලා. නමුත් ඒ සියලු දේවල් අද වතුර යට ගින්දර වගේ ගෙනියමින් පවතිනවා. මේවා ප්‍රකාශ කරන්නට තමයි අප
ජීවන අයිතිය සුරැකීමේ මහා සමුළුවක් අපි ගොඩනැගුවේ. මේවා කතා කරන අප ජාතිවාදීන් වශයෙන්, අන්තවාදීන් වශයෙන්, ත්‍රස්තවාදීන් වශයෙන්, මූලධර්මවාදීන් වශයෙන් සමහරු අංගඩු ගසන්නට උත්සාහ කරනවා නම් ඔවුන්ට වැරදිලා තියෙනවා. ඔවුන් වරදගෙන තිබෙනවා. අපේ සංවිධානය සමදා ශ්‍රී ලංකාවේ අනන්‍යතාවය වෙනුවෙන් පෙනී සිට සංවිධානය ලේදන් දීලා විමසනවලදී ජාති ආගම් ભેදයෙන් තොරව එකට කටයුතු කරලා සියලුම ජනතාව වෙනුවෙන් සේවය කරලා විදේශ අරමුදල් පවා ලබා නොගෙන සමාජ ජනතාව වෙනුවෙන් සේවා කිරීම සඳහාම රුපියල සතේ එකතු කරලා අපේම ශ්‍රී ලාංකේය ජනතාවගේ අරමුදල් වලින් අපේ සංවිධාන කටයුතු පවත්වන්නේ. මේ අපේ සමුළුව වෙනුවෙන් විදේශ රටවල සෞදි අරාබියේ මැද පෙරදිග රටවල අම සතයක්වත් අපි අරගෙන නැහැ. අපි සියල්ලක්ම කරන්නේ අපේ ශ්‍රී ලාංකේය ජනතාවගේ මුදල් වලින් රුපියලෙන් සතෙන්. අපි විදේශ අරමුදල් වලට කෑදර වුණු ලෙන්ගතු වුණු සංවිධානයක් නෙමෙයි. නමුත් අපි ජාතිවාදී සංවිධානයක් කියලා, අන්තවාදී සංවිධානයක් කියලා ඇතැම් දේශපාලන ආල්පාරුවෝ අද වේදිකාවල ප්‍රකාශ කරනවා. අපි ආන්නේ ශ්‍රී ලංකා තවුනි ජමාත් සංවිධානය ත්‍රස්තවාදී සංවිධානයක් කියලා මෙන්න රජය බලාගන්න. ශ්‍රී ලංකාවේ මෙච්චර ත්‍රස්තවාදීන් පිරිසක් ඉන්නවා. අපි ත්‍රස්තවාදී ඉන්න, අපි ත්‍රස්තවාදයට අනුබල වෙනවද? අපි සමදා මෙම රට ආරක්ෂා කරන මිනිස්සු, ලේදන් දෙන මිනිස්සු. නමුත් දේශපාලන බංකොලොත්කරුවෝ, දේශපාලන ආල්පාරුවෝ විනයක් නැති, සංවරයක් නැති, කිසිදු හැදියාවක් නැති, අරමුණක් නැති, දැනුවක් නැති සමහරු මිලේච්ඡයෝ, සමහර බ්‍රෝකර්වරු පරිප්පු වෙළඳාමේ එවන පිරිස්, එවැනි පුද්ගලයෝ මයික් එක ආව ගියා. මාධ්‍ය ටිකක් මයික් පෙන්නපු නිසා නිකන් මෝඩ චූන් දෙන්නට එපා. තව්හීද් ජමාත් සංවිධානය කාටත් අභියෝග කරන්නේ නැහැ. අභියෝග කරොත් ඔය මෝඩ චූන් කව අනිවාර්යයෙන්ම දේශපාලන කරලියෙන් අතුරනවා. අපි ඉන්ෂාල්ලා ලොකු දෙයක් නෙමෙයි ඒ. අපි ගණන් ගන්නේ සමහර දේවල් නොසලකා හරිය යුතුයි. එම නිසා මෙතනින්නේ නොසලකා හරිනවා. අපි අපි කියන්නේ ජනාධිපතිතුමනි, ඔබතුමාට මොකද වෙලා තියෙන්නේ? ඔබතුමාට සිද්ධ වුණ ප්‍රශ්නේ මොකද්ද? අපි අන්තවාදීන් කියලා ඔබතුමා තවදුරටත් හිතනවද? අපි තවදුරටත් ත්‍රස්තවාදීන් කියලා හිතනවද? අපි මූලධර්මවාදීන් කියලා හිතනවද? කීප අවස්ථාවකදීම 2015 වසරේ සුළු ජාතීන්ගේ ඡන්ද වලින් බලයට පත් වුණු අතිගරු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා හමු වීම සඳහා කීප වතාවක් ලිපි යවා තිබෙනවා. අපි කීප වතාවක් බුද්ධියන්සේ නිලධාරීවරු වරහා, ආරක්ෂකංශයේ නිලධාරීවරු වරහා පණිවිඩ යවා තිබෙනවා. අපව හමුවන්නට තවමත් එතුමාට කාල වේලාවක් නැහැ. අපව මුණගැහෙන්නට කාල වේලාවක් නැහැ. ආල්පාරුවෝ කීප දෙනෙක්ව මුස්ලිම් ජනතාවගේ දේශපාලන නියෝජිතයන් කියලා හිතාගෙන ඒ පුද්ගලයන්ගේ කීමට සවන් දෙමින් ජනාධිපතිතුමනි, ඔබ කොහොමද අප හමුවීම නවත්වන්නේ? යම් යම් ප්‍රශ්න තිබෙනවා, ඒ ප්‍රශ්න අපි විවෘතව සාකච්ඡා කරනවා. ජාතිවාදී අරමුණෙන් නෙවෙයි. අපි සදාචාරය සර්වාගමික සමුළු පවත්වලා හලාල් සාතික නිකුත් කරන සංවිධාන නෙවෙයි. අපි සර්වාගමික සමුළු පවත්වලා සරියා බැංකු කර ක්‍රියාත්මක කරන සංවිධානය නෙවෙයි. අපි සර්වාගමික සමුළු පවත්වලා නිකාබ් ක්‍රමය අවධාරණය කරන සංවිධානයක් නෙවෙයි. අපි නිකාබ් වලට විරුද්ධයි, සරියා බැංකු කරයට විරුද්ධයි, අපි අලල් සාතිකයට විරුද්ධයි. නමුත් ජනාධිපතිතුමාට එවලා වමනා වෙන්නේ අලල් සාතික නිකුත් කරන අය, නිකාබ් අවධාරණය කරන අය, සරියා බැංකු වලට ආගමික තීන්දු මගපෙන්වීම් ලබා දෙන අය. ඇයි අප සංවිධානයේ ක්‍රියාකාරකම් ගැන ඔබතුමා අවධානය යොමු කරන්නේ නැත්තේ? ඇයි අග්‍රාමාත්‍යතුමා අවධානය යොමු කරන්නේ නැත්තේ? මේ තාක් ජනතාව විශාල ජන ජංගාවක් අද රැස්වී සිටින්නේ වෙන මොකටවත් නෙවෙයි. ජනාධිපතිතුමනි, මෛත්‍රීපාල සිරිසේන මැතිතුමනි, ඔබේ නමේ පවතින එම කරුණාව ඔබ සැබවින්ම ක්‍රියාත්මක කරන පුද්ගලයෙක් නම් මෙම ජන ගංගාව වෙනුවෙන්ම
අප සංවිධානයේ ප්‍රධානීන් හමුවීම සඳහා ඔබ වේලාවක් ලබා දිය යුතුයි. ජනතාව ඔබ අපේක්ෂා කරනවාද නැද්ද? ජනාධිපතිතුමා අපි හමුවිය යුතුද නැද්ද? ජනාධිපතිතුමා අපට කාල වේලාවක් ලබා දිය යුතුද නැද්ද? අපේ ජන සමාජ ප්‍රශ්නේ දේශපාලන නායකයන්ගේ නාන්නතුව සිවිල් ප්‍රධාන ප්‍රබල සංවිධානවල අදහස ජනාධිපතිතුමා විමසිය යුතුද නැද්ද? உங்களுக்கு தேவையில்லையா பேசுறது? கை ஒஸ்த மாட்டீங்களா? நோவுதா இவ்வளவு தியாகம் செஞ்சு வந்திருக்கீங்க, கொஞ்சம் ஒஸ்துகளே. காஞ்சாவன் அப்பே ஜனாதிபத்தியமா அப்படி அமைதியன் யுத்துதனாத்து கேண்ட கதா கரண்டு ஐதிவாசிக மெனுவன் எத்துமா கதா கரண்டு அப்பட அவஸ்தா லபாதிய யுத்துதனாத்து எசேனா ஜனாதிபத்துமனி மே ஜனதாவை இல்லா சிட்டின்னு මේ දෙකක් තුනක් ඉන්න ආල්පාරුවන්ගේ කීමට ඔබතුමා වසීකృత නොවි හමුවේ නමුලලා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මැදකොළඹ ආසන සංවිධායක ධුරය මට දෙන්න, අර සංවිධායක ධුරය මගේ සභාපතිතුමාට දෙන්න, මගේ ලේකම්තුමාට දෙන්න. මේ කුණු දේශපාලනය කරන්න නෙවෙයි, තවුරී ජමාත් සංවිධානය දේශපාලනයට අවතීර්ණ වන්නේ නැවෙන ඉන්ෂාල්ලා. අපි කිසිදු අවස්ථාවකදී ඡන්ද බලාපොරොත්තුෙන් රස්වන ජන ගංගාවක් වෙයි සමදා දෙවියන්ගේ තෘප්තිය උදෙසා සාධාරණ වෙනුවෙන් යුක්තිය වෙනුවෙන් අයිතිවාසිකම් වෙනුවෙන් පිළි සිට සංවිධානයක්. අපට මැතිමතිකම් අවශ්‍ය නැහැ, තනතුරු පදවිය අවශ්‍ය නැහැ. ප්‍රශ්න තිබෙනවා සාකච්ඡා කළ යුතුයි. එදා 1915 ගම්පලේ කලකෝලාහලයේ පටන් 2017 වසරේ ගාල්ල ගින්තොට කෝලහලේ දක්වා විවිධ ප්‍රශ්න ඇති වී තිබෙනවා. මේ ප්‍රශ්න වලට හේතුව බෞතර ජනතාවක් නෙවෙයි, ඉතාවත් අතලොස්සක් පමණයි. සමහරු තමන්ගේ දේශපාලන උවමනා වලට පටු අරමුණු ඉෂ්ට කර ගැනීම සඳහා, වෙළඳ ව්‍යාපාරික උවමනාවන් සඳහා සිදු කරන මෙම ජාතිවාදී අරගල මුලින් උපුටා දැමිය යුතුයි. ඒ සඳහා විශේෂ නිර්ණායක ක්‍රියාත්මක කළ යුතුයි, තීරණ තීන්දු ගත යුතුයි. නමුත් තවමත් විසඳුම් නැහැ. දශක තුනක ත්‍රස්තවාදය තුරන් කරපු අපේ රටට ඇයි බැරි වෙලා තිබෙන්නේ මෙම අතලොස්සක් සිදු කරන ජාතිවාදය තුරන් කරන්නට? පුළුවන්, උවමනාවක් තිබුණා නම් පුළුවන්. ඒවා ගැන සාකච්ඡා කළ යුතුයි. මුස්ලිම් ජන සමාජයේ නැවත පදිංචිය පිළිබඳ ප්‍රශ්න, අපගේ ආගමික අයිතීන් පිළිබඳ ප්‍රශ්න, අපගේ ජන සමාජයේ දුම් ඉඩම් පිළිබඳ ප්‍රශ්න කතා කළ යුතුයි. ඒ සඳහා ඔබතුමා අවස්ථාවක් ලබා දිය යුතුයි, අග්‍රාමාත්‍යතුමා අවස්ථාවක් ලබා දිය යුතුයි. ඒ ප්‍රශ්න සාකච්ඡා කරලා අපේ අයිතිවාසිකම් අප ලබා ගත යුතුයි. දැනටමත් සම්මත වුණු පළාත් පාලන එම සංශෝධන පනත ෆයිසල් මුස්තෆා මැතිතුමාට විශ්වාසභංග යෝජනාවක් පාර්ලිමේන්තුවට ඉදිරිපත් වන තරමට අසාර්ථක පනත් සම්මත කිරීමක්. එම පනත අවලංගු විය යුතුයි. පළාත් සභා මැතිවරණ සංශෝධන පනත විසිවන ව්‍යවස්ථාවේ උවමනාව නිශ්චය කර ගැනීම සඳහා සම්මත වුණු පනතක් ඒවා අවශ්‍ය විය යුතුයි. එවැගේම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන මේයුම් කමිටුවේ අතුරු වාර්තාවේ නිර්දේශ සියල්ලක්ම තවුරී ජමාත් සංවිධානය ප්‍රතික්ෂේප කරනවා. එම අතුරු වාර්තාව නිෂ්ප්‍රභා කළ යුතුයි. ශ්‍රී ලංකාවේ සියලු ජනතාව එක හා සමානව එක්සත්ව එක්සිත්ව අත්වල් බැඳගෙන අපගේ අයිතිවාසිකම් භුක්ති විඳගෙන සහජීවනයෙන් සතුටින් ජීවත් විය යුතුයි. ඒ සඳහා පරිසරයක් ක්‍රියා නිර්මාණය කළ යුතුයි. ඒවාට නිසි විසඳුම් නිසි කලට ලැබිය යුතුයි. ඒ සඳහා සාකච්ඡා පවත්වා විසඳුම් ලබා ගත හැකි එම වමනාවෙන් තමයි ජීවන අයිතිය සුරකීමේ මෙම මහා සමුළුව අපි පවත්වන්නේ. වෙන කිසිදු වමනාවක් අපට නැතයි කියන එම කාරුණික පණිවිඩය ඔබ සැමට දේශනා කරමින් මාගේ වචන ස්වල්පය අවසන් කරනවා. ඔබ සැමට ස්තුතියි. වාඛිර දවණ. අල්හම්දුලිල්ලාහ්.